සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL GoPro Boy Creative කොනගෙන තවත් interesting Lightroom tutorial එකකට. අපේ channel එකත් එක්ක දිගටම set වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා මේ වෙනකොටත් දන්නවා අපි අපේ channel එක තුලින් Lightroom preset 32ක් කතා කරලා තියෙනවා. ඉතින් ඔන්න අද අපි කතා කරන්න හදන Home Lover Volume 2 preset එකේම Volume 1 version එක ඔන්න අපි කතා කරලා තියෙනවා අපේ channel එකේ මීට කලින්. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔන්න අනිවාර්යයෙන්ම බලන්න කියලා මම ආරාධනා කරනවා. මේ වීඩියෝ එකත් බලලා Home Lover Volume 1 එකේ සහ Volume 2 එකේ තියෙන වෙනස මොනවා වගේද කියලා අඳුරගන්න කියලා ඔන්න ඔයාලට ආරාධනා කරනවා. වීඩියෝ එකට යන කලින් අපි බලමු අද අපි කතා කරන හදන preset එකේ sample photos වල හැසිරීම මොනවා වගේද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සන color tone එකක් එක්ක mix වුණු super bright look එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මම recommend කරනවා මේ preset එක ඔයාලා indoor capture කරන photos වලට ඒ වගේම තමයි ඔයාලා ගොඩනැගිලි වල photos capture කරන්න ආස කෙනෙක් නම් ඉතින් ඔන්න ඔයාලට super preset එකක් මේ Home Lover Volume 2 කියන preset එක ඉතින් ඔයාලට screen එකේ බලා ගන්න පුළුවන්. අද අපි කතා කරන්න හදන මේ Home Lover Volume 2 කියන preset එක apply වුණාට පස්සේ sample photos වල හැසිරීම මොනවා වගේද කියලා. ඉතින් වැඩි කල් වෙලා ගන්න ඕනේ නැහැ. අපි බලමු කොහොමද මේ Home Lover Volume 2 Lightroom preset එක create කරගෙන නොමිලේම download කරගන්න කියලා. ඉතින් ඔන්න preset එක create කරගන්න කලින් මුලින්ම මතක් කරනවා අපි අපේ channel එකේ මේ වෙනකොටත් Lightroom giveaway pack ඔයාලා වෙනුවෙන් release කරලා තියෙනවා. මේ giveaway pack දෙකකින් එකක්වත් miss කරන්න එපා. අනිවාර්යයෙන්ම එන්න අපේ channel එකට ඇවිල්ලා මේ giveaway pack දෙකම download කරගන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඉතින් ඔන්න අද අපි කතා කරන හදන preset එක create කරගන්න මම use කරන්නේ මෙන්න මේ photo එක. හැමදාමත් වගේ මගේ සුපුරුදු device එක iPhone XS එකෙන් තමයි මම මේ photo එක capture කරේ. මම මුලින්ම යනවා light panel එකට මේ විදිහට. light panel එකේදී exposure pi එකේ value එක මම අරගෙන එනවා -0.57 වෙනකම් මේ විදිහට. Contrast by के value का +18, highlights -36, shadows by के value का +40, whites by के value का -60, අවසන් තියෙන blacks by के value එක මම අරගෙන එනවා +91 වෙනකම් මේ විදිහට. ඔන්න අපි light panel එකේ තියෙන basic settings ටික හදාගෙන ඉවරයි. මම ඊළඟට යන්නේ curve tone එකට. ඉතින් හැමදාමත් කරනවා වගේ live photo එක edit කරද්දී ගොඩක් කල් වෙලා ගත වෙන නිසා මම කලින්ම tone curve එකේ settings ටික clipboard එකට copy කරගෙන තියෙනවා. මම මේ විදිහට උඩ dot තුන touch කරලා paste settings දෙන්නම්. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් අද අපි කතා කරන Home Lover Lightroom preset Volume 2 එකේ curve tone එක මොන වගේද හැසිරෙන්නේ කියලා. ටිකක් සරල tone curve එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මෙතන තියෙන default point එකට අමතරව උඩින්ම additional point එකක් add කරගෙන තියෙනවා. ඉතින් අපි යමු බලන්න red color එකට. ඉතින් red color එකේදී ඔයාලට බලා ගන්න හම්බෙන්නේ නැහැ කිසිම point එකක්. අපි යමු green color එකට. ඉතින් green color එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මම මැදින් additional එක point එකක් add කරගෙන තියෙනවා. මම යන්නම් blue color එකට. ඉතින් blue color එකේත් ඔයාලට බලා ගන්න හම්බෙන්නේ නැහැ කිසිම point line up එක. මම යන්නම් ඊළඟට තියෙන black and white tone curve එකට. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ line එක යට හරින් ගොඩක් curve වෙලා තිනවා. ඒ වගේම තමයි මේ curve tone එක ගැන කතා කරනකොට මතක් කරන්න ඕන කාරණයක් තමයි මම මේ preset එකේ කියලා දෙන විදිහට මේ tone curve එකේ තියෙන point ටික add කරගන්න curve එකේ විදිහටම හදාගන්න. නැත්නම් ඔයාලට මේ preset එකේ output එක හරියටම ගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි මතක් කරනවා මම මේ කියලා දෙන settings වලට සීමා නොවි. ඔයාලා capture කරපු photo එක Lightroom එකට දාලා මේ tone curve එකේ හැසිරීම මොන වගේද කියලා practice කරලා බලන්න. Lightroom වලින් edit කරන්න ආස කෙනෙක් නම් Lightroom වලින් ඉස්සරහටත් ඔයාලගේ ෆොටෝස් ලස්සනට එඩිට් කරගන්න ඕන කෙනෙක් නම් මම රෙකමන්ඩ් කරන්න ඕන ටූල් එකක් තමයි මේ ටෝන් කර්ව් එක කියන්නේ. අනිවාර්යයෙන්ම මගේ සෙටින්ග්ස් වලට අමතරව ඔයාලත් මේක ප්‍රයිවට්ලි try කරලා බලන්න කියලා මම ආරාධනා කරනවා. ඉතින් අද අපි කතා කරන preset එකේ ටෝන් කර්ව් එක මේ විදිහට අපි හදාගෙන ඉවර කරනවා. මම මේ විදිහට done එක touch කරලා panel එකකින් exit වෙනවා. අද අපි කතා කරන Home Lover Volume 2 එකේ light panel එකේ සම්පූර්ණම settings ටික අපි හදාගෙන ඉවරයි. මම මේ විදිහට ෆොටෝ එකට touch කරලා පෙන්නනම් ඉතින් බලා ගන්න පුළුවන් bright ගතියක් තිබ්බ ෆොටෝ එකට ටිකක් අඳුරු වෙච්ච dark look එකක් තමයි add වෙලා තියෙන්නේ. ඉතින් මම ඊළඟට යනවා color panel එකට. මේ විදිහට color panel එකේදී ඔයාලට basic settings ටික බලා ගන්න පුළුවන්. මෙතනින් මම temperature එකේ value එක අරගෙන යනවා +14 වෙනකම් මේ විදිහට. tint bar එකේ value එකට මම කිසිම වෙනසක් කරගන්නේ නැහැ. පහළ තියෙන vibrance bar එකේ value එක -7. අවසානයේ තියෙන saturation bar එකේ value එක +6. ඔන්න අපි color panel එකේ basic settings ටික හදාගෙන ඉවරයි. මම ඊළඟට යනවා color mix tool එකට. color mix tool එකේදී ඔයාලට මුලින්ම බලා ගන්න හම්බෙන්නේ red color එක. red color එකේ hue එකේ value එක මම මෙතෙන්දී අරගෙන යනවා -11 වෙනකම් මේ විදිහට. saturation එක -27. luminance bar එකේ value එකට මම මෙතනදී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම ඊළඟට යනවා orange color එකට. orange color එකේදී hue එකේ value එක -23, saturation එක -26, luminance එක -25. මම යනවා yellow color එකට. yellow color එකේදී hue එකේ value එක -33, saturation එක -49, luminance එකේ value එක -24. ඊළඟට අපිට තියෙන්නේ green color එක. green color එකේ hue එකේ value එක +10, saturation එක -38, luminance bar එකේ value
value එක -54. මම ඊළඟට යනවා magenta color එකට. magenta color එකේ hue එකේ value එක -16, saturation එක -15, luminance bar එකේ value එකට මම මෙතනදී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම යනවා ඊළඟට තියෙන blue color එකට. blue color එකේදී hue එකේ value එක -9, saturation එක -55, luminance bar එකේ value එක +18. ඉතින් අවසානයේ තියෙන purple සහ pink කියන colors දෙකේ values වලට මම මෙතනදී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඔන්න අපි color mix tool එකේ වැඩ ටික ඉවර කරනවා. මම මේ විදිහට done එක touch කරලා panel එකකින් exit වෙනවා. ඉතින් ඔන්න අපි මේ විදිහට color panel එකේ වැඩ ටික ඉවර කරගන්නවා. මම ඊළඟට යන්නේ effect panel එකට. effect panel එකේදී ඔයාලට සුපුරුදු settings ටික බලා ගන්න පුළුවන්. මම මෙතනින් texture එකේ value එක අරගෙන යනවා +25 වෙනකම්. ඊට පහළින් තියෙන clarity එකේ value එක +12, THS එක +11, vignette bar එකේ value එක +8. පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් midpoint එක. මම midpoint එකේ value එක වෙනස් කරන්නේ නැහැ. ඊට පහළින් ඔයාලට බලා ගන්න පුළුවන් roundness එක. roundness එකේ value එක මම අරගෙන යනවා +18 වෙනකම් මේ විදිහට. effect panel එකේ තවත් පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් grain bar එක. grain bar එකේ value එක මම 9 කරගන්නවා මේ විදිහට. ඊට පහළින් තියෙන size සහ roughness කියන bars වල value මම මෙතනදී වෙනස් කරගන්නේ නැහැ. ඔන්න අද අපි කතා කරන home level Lightroom preset volume 2 එකේ effect panel එකෙත් අපි වැඩ ටික ඉවරයි. මම ඊළඟට යන්නේ detail panel එකට. ඉතින් detail panel එකේ තියෙන settings ටික edit කරගන්න කලින් ඔයාලට මතක් කරනවා මේ preset එකත් ඇතුළුව අපි අපේ channel එකෙන් කතා කරන හැම preset එකක්ම ඔයාලට නොමිලේම download කරගන්න පුළුවන්. කරන් තියෙන්නේ පුංචි දෙයයි මේ වීඩියෝ එක බලන අතර වාරේ YouTube card option එකකින් මේ වීඩියෝ එකේ දකුණු අත පැත්තේ උඩ කෙළවරින් ඔයාලට password එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ password එක දැක ගමු කොහරි note එකක් දාගන්න. ඒකල යන්න පහළ තියෙන description box එකට. description box එකේ මම step by step පැහැදිලි කරලා දෙනවා කොහොමද මේ preset එක download කරගන්නේ කියලා. ඉතින් මේ step ටික follow කරලා මේ preset එක නොමිලේම ඔයාලගේ device එකකට download කරගන්න කියලා ඔන්න මම ආරාධනා කරනවා. ඒ වගේම තමයි ඔයාලට මේ preset එක download කරගත්තී මොකක් හරි ගැටලුවක් ඇති වුණොත් මම පල්ලෙහා description එකේ තවත් link එකක් දාලා තිනවා කොහොමද මේ preset හරියටම download කරගන්නේ කියලා මම කරපු වීඩියෝ එක. ඉතින් ඔයාලට ගැටලුවක් ඇති වුණොත් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලන්නත් කියලා ආරාධනා කරනවා. ඉතින් අපි යමු අද අපේ preset එකේ detail panel එක edit කරගන්න. මුලින්ම අපිට detail panel එකේ බලා ගන්න පුළුවන් sharpening එක. sharpening එකේ value එක මම මෙතෙන්දී අරගෙන එනවා 18 වෙනකම් මේ විදිහට. radius එකට මම මෙතෙන්දී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. detail bar එකේ value එක මම අරගෙන එනවා 11 වෙනකම් මේ විදිහට. ඊට පහළින් masking bar එක බලා ගන්න පුළුවන්. masking bar එකේ value එක 4 කරගන්නවා මම මේ විදිහට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න හම්බෙන්නේ noise reduction bar එක. noise reduction bar එකේ value එකත් මම අරගෙන එනවා 18 වෙනකම් මේ විදිහට. ඊට පහළින් ඔයාලට බලා ගන්න පුළුවන් detail bar එක. detail bar එකේ value එකට මම මෙතෙන්දී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා contrast bar එක. contrast bar එකේ value එක මම අරගෙන එනවා 30 වෙනකම් මේ විදිහට. detail panel එකේ පහළටම ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් noise reduction bar එක. noise reduction bar එකේ value එක මම අරගෙන එනවා 17 වෙනකම් මේ විදිහට. ඊට පහළින් තියෙන detail සහ smooth කියන bars දෙකේ values අපි මෙතෙන්දී වෙනස් කරගන්නේ නැහැ. ඉතින් ඔන්න අද අපි කතා කරන home level Lightroom preset volume 2 එකේ වැඩ ඉවර කරගත්තා. ඉතින් මම මේ විදිහට ෆොටෝ එකකට ටච් කරලා පෙන්නන්නම්. ඔයාලට බලා ගන්න පුළුවන් bright look එකක් තිබ්බ ෆොටෝ එකට ලස්සන dark tone එකක් එක්ක සුපිරි look එකක් ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මේ වගේම තමයි ආරාධනා කරනවා SL GoPro YouTube channel එකෙන් අපි මේ වෙනකන් කතා කරපු හැම Lightroom preset එකක්ම try කරන ගමම download කරගන්නත් කියලා. මේ වගේම interesting තවත් ලස්සන preset එකකින් ලබන සතියේත් හමු වෙන බලාපොරොත්තු වෙන. ඔන්න අදට SL GoPro Boy creative corner තුලින් සමු ගන්නවා. ආරාධනා කරනවා subscribe කරන්න. social media වලින් SL GoPro Boy follow කරන්න. ඉතින් අදට ගිහින් එනම් creator වල හැමෝටම සුබ දවසක්.